Hi everyone, welcome back to my YouTube channel. අද අපි ඉගෙන ගන්න යන්නේ යම් කිසි දෙයක් කළොත් එහෙමත් නැත්නම් නම් කියන මේ meanings අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා. අපි කොහොමද එහෙම කියන්නේ? If ඔයා මගේ නම් ජීවිතේ මල්. If you're mine, the life is full of flowers. ඔයා මට කැමති නම් මට පුළුවන් ඔයාව ආරක්ෂා කරන්න. If you like me, I can protect you. ඔයාට ඕනේ නම් මට පුළුවන් ඉංග්‍රීසි කතා කරන විදිය ඔයාට කියලා දෙන්න. If you want, I can teach you how to speak in English. Okay, thank you. අමතක නොකර මගේ YouTube channel එකත් subscribe කරන්න.